දවසක් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම අද අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද වෙසක් එකට සරල බල්බ් නිර්මාණයක් කරගන්නේ කියන එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල වෙළඳ පොලේ මේව බල්බ් වැල් එහෙම නැත්නම් ආනයනය කරන ලද බල්බ් වැල් සහ ඒ සඳහා යන වියදම අධික වෙච්ච අවස්ථාවක අපි සරලව මේ වගේ පරිපථයක් පාවිච්චි කරලා කොහොමද මේ වගේ නිර්මාණයක් කරගන්නේ කියන එක. වීඩියෝ එකට යන්න කලින් තාමත් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. වීඩියෝ එකේදී ඔයාලට ඇති වෙන ගැටලු පහත comment section එකේ comment කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අපි අද මේ වීඩියෝ එකේදී බලමු කොහොමද මේක නිර්මාණය කරගන්නේ කියන එක. ඉතින් මම මේකේදී ඔයගලන්ට මේ simulation software එක පාවිච්චි කරලා simulate කරලා පෙන්නනවා. මොකද මගේ කාර්යබහුලත්වයත් එක්ක මට components මිලදී ගැනීමට යෑමේ අපහසුතාවක් තියෙනවා. ඒක නිසා මම මේක කලින් නිර්මාණය කරපු circuit එකක්. ඒක නිසා මම මේක simulate කරලා ඔයගලන්ට පෙන්නන්නම්. හරි. එතකොට මේකට මූලික වශයෙන්ම මේකේ බේසික් එක වෙන්නේ මේකට අපි පාවිච්චි කරන්නේ multi vibrator circuit එකක මූලික diagram එකක් ඔයගලන්ට පේනවා මෙතන. ඒ වගේම මෙතන transistors හතරක් පාවිච්චි කරනවා. capacitor electrolytic capacitors දෙකක් සහ resistor හතරක් මූලික පරිපථයට අවශ්‍ය වෙනවා. එතකොට මේකට ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් 33k resistors දෙකක් 1k resistors දෙකක් 100 microfarad 16 volt වගේ volt 16 වගේ capacity electrolytic capacitors දෙකක් ඔයගලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම මේ values වෙනස් කරලා අපේ අවසානයේ බල්බ් එකේ රටාව වෙනස් වෙන හැටිත් මම කියලා දෙන්නම්. එතකොට ඒකත් එක්ක ඔයගලන්ට ඕනම NPN transistor එකක් පාවිච්චි කරන්න පුළුවන් මේ මූලික වශයෙන්. මේකට මම 128 transistor එකක් සමග D400 හෝ D313 transistor එකක් NPN transistor එකක් මම මෙතන කපල් කරලා තියෙනවා. ඒතර ඔයගලන්ට මේ ආකාරයෙන් කපල් කරලා output stage එකේ power එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේකට ඔයගලන්ට D400 හරි D313 හරි transistors පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මම දන්නවා මේ මූලිකව මේ තියෙන capacitor එකක් capacitor electrolytic capacitor එකක්. ඒකට ධන ඍණ ભેදයක් තියෙනවා. එතකොට capacitor එකේ ඔයගලන්ට පේනවා මෙතන ධන අග්‍රය. එතකොට ධන අග්‍රයත් එක්ක තමයි 1k resistor එක සම්බන්ධ වෙන්න ඕනේ. මේකෙත් 1k resistor එකත් එක්ක ධන අග්‍රය. එතකොට 33k resistor එක ඍණ අග්‍රයත් එක්ක සම්බන්ධ වෙලා transistor එකක් ගත්තම transistor එකේ මේ E තලයේ තියෙන NPN transistor එක E තලයේ තියෙන පැත්ත මේක emitter එකත් මේක collector එක ලෙසත් මේක base එක ලෙසත් හඳුන්වනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා දැන් මම මෙතනට cursor එක තිබ්බම මේක collector මේක emitter කියලා ඔයගොල්ලන්ට පෙන්නනවා. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ transistor එකේ base එක මේ තියෙන capacitor එක සහ 33කේ resistor එකත් එක්ක සම්බන්ධ කරන්න ඕන. මෙතනත් මේකේ අනිත් පැත්තට අනිත් transistor එකට සම්බන්ධ කරන්න ඕන. මේ ඔයාලට මෙතන පේනවා මේ හැම තැනකම dots තියෙනවා. ඒ dots තියෙන අවස්ථයන් තමයි විතරයි සම්බන්ධ වෙන්නේ. මේ වගේ ස්ථාන සම්බන්ධ වෙන්නේ නැහැ. එකිනෙකට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒතකොට මේකත් එකිනෙකට සම්බන්ධ වෙන්නේ නැහැ. හරි. එතකොට මේ transistor emitter එක මේ transistor base එකත් එක්ක එතකොට මේකේ collector එක අපි ගන්නවා ඒක output එකක් හැටියට. මේ transistor එකේ collector pin එකත් අපි ඒක output එකක් හැටියට ගන්නවා. එතකොට මේ transistor emitters දෙක එකතු කරලා මේකට 9 volts DC supply එකක් දෙන්න ඕනේ. එතකොට ඒකේ ඍණාග්‍රය ලෙස ගන්නවා. ඒකේ ධනාග්‍රය ලෙස අපි මූලික circuit එකේ ධනාග්‍රය ලෙස ගන්නේ මේ resistors 4 සම්බන්ධ කරලා ඒ අග්‍රය ධනාග්‍රය ලෙස සලකනවා. එතකොට ඒ වගේම මේකේ අපි ඉදිරියේ මේකේ අපි ස්විචින් සම්බන්ධව අදාළ පරිපථ කොටසට අවශ්‍ය සප්ලයි එක ලබා දීමටත් ධනාග්‍රය ලෙස අපි මේ සර්කිට් එකේ කොමන් ධනාග්‍රය ලබා ගන්න. හරි. ඒතකොට මේ ගැන ඔයගොල්ලන්ට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නේ නැති. ඊළඟට අපි බලමු දැන් මේකෙන් ලැබෙන output එක යොදාගෙන තමයි අපි මේ තියෙන bulbs ස්විචින් කරන්න යන්නේ. එතකොට මෙතනට ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන්නේ 1N4007 කියන diode එකක්. ඒතකොට diodes දෙකක් ඕන වෙනවා. එතකොට මම කිව්වා මෙතන ධනාග්‍රය එහෙම අරගෙන diode එක ගත්තම මම පල්ලෙහාට ගිහලා පෙන්නන්නම්. මෙතන මේ තියෙන ඔයගොල්ලන්ට diode එකක් 1N4007. එතකොට මේකේ මේ ඉරක් තියෙනවා. ඒ ඉර තියෙන පැති දෙක එකිනෙකට මුහුණලා සිටිනසේ මේ දෙක සම්බන්ධ කරගන්න. ඉර තියෙන පැති දෙක
ඊට පස්සේ ඒ එකෙන් එන common අග්‍රය මෙතන මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ තියෙන්නේ රිලේ එකක් 5 volt DC රිලේස් දෙකක් තමයි මේකට පාවිච්චි කරන්න ස්විචින් කරන්න. ඒතකොට රිලේ එකක් ගත්තම රිලේ එකක මූලික වශයෙන් මේ තියෙන රිලේ එකේ කොයිල් එක. ඒතකොට කොයිල් එකට අදාළ අග්‍ර දෙකක් තියෙනවා. ඊට අමතරව මෙතන අග්‍ර තුනක් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක සහ එතකොට මේක තමයි ස්විච් එකක් හැටියට ක්‍රියාත්මක වෙලා අපේ පරිපතේට අවුට්පුට් එකක් ලබා දෙන්නේ. දැන් මේකේ ඔයගොල්ලන්ට අවබෝධයක් නැත්නම් රිලේ එකක සර්කිට් ඩයග්‍රෑම් එක මම පෙන්නන්නම් සත්‍ය රිලේ එක ඒ අග්‍ර ටික තියෙන්නේ කොහොමද කියන එක. මේ තියෙන මේ කොයිල් එක. ඒතර මේ කොයිල් එකට ඉදිරිය ලැබුණු ගමන්ම මෙතන මේ තියෙන ස්විච් එක මෙතනින් මේ අග්‍රයට සම්බන්ධ වෙලා පරිපථය සම්පූර්ණ වෙලා ස්විච් එකක් ඔන් අවස්ථාවටපත් වෙනවා. මේ එවැනි රිලේ දෙකක් තියෙන්නේ. එතකොට මේක අපි හඳුන්වනවා මෙතන මේ තියෙන අග්‍රය මේ අග්‍රය හඳුන්වනවා කොමන් අග්‍රය ලෙස. මේක පහතට ගිහිල්ලා මම පෙන්නන්නම්. එතකොට මේක normal මේ අග්‍රය normal open ලෙසත් මෙතන normal close ලෙසත් අග්‍ර දෙකක් තියෙනවා. එතකොට කොහොමද අපි බලාගමු ඒක ඇත්ත රිලේ එකක දක්නට ලැබෙන්නේ කියලා. එතකොට මම කිව්වා මේක තමයි common අග්‍රය. මේ මෙතන තියෙන common අග්‍රය මේක common. එතකොට මේ තියෙන රිලේ එකක්. ඔයගලන්ට පේනවා මේ තියෙන දෙපැත්තේ කොයිල් එක. එතකොට ඔයගලන්ට මේක සරලව මල්ටිමීටර එකක් පාවිච්චි කරලා මේ අග්‍රයට කොයිල් කියන අග්‍ර දෙකට බස මූඩ් එකට දාලා ප්‍රෝබ් දෙක තියලා බැලුවම බස එක නාද වෙන්න ඕනේ. ඒ කියන්නේ මේකේ කොයිල් එකට සම්බන්ධ වෙලා තියෙන. ඒ කියන්නේ හොඳ රිලේ එකක්. ඒ වගේම ඔයගලන්ට පේනවා මෙතන තියෙන common අග්‍රය. common අග්‍රයට මුහුණලා තව අග්‍ර දෙකක් තියෙනවා. එකක් normal close, normal open කියලා පෙන්නනවා. ඒතකොට normal close එක හැම වෙලේම common අග්‍රයත් එක්ක එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. normal open එක open අවස්ථාවේ තියෙන්නේ. එතකොට මෙතන හැටියට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මේක open වෙලා තියෙන්නේ. මේකට කිසිම සම්බන්ධයක් නැහැ. මේක තමයි normal close වෙලා තියෙන්නේ. ඒතකොට මේකෙත් normal close. ඒතකොට ඔයගලන්ට ඒකත් පරීක්ෂා කරගන්න විදිහක් තියෙනවා. බස මූඩ් එකට දාලා මල්ටිමීටර් එකේ කලින් කොයිල් එක චෙක් කරා වගේම මේ මැද අග්‍රය කොමන් එකත් එක්ක මේ අග්‍ර දෙකට මල්ටිමීටර් එක තියලා බලන්න. එක අග්‍රයකදී විතරයි ඔයගොල්ලන්ට බස සවුන්ඩ් එක ඇහෙන්නේ. එතකොට ඒක සහ කොමන් එක තමයි normal close අග්‍රය කියන්නේ මේ වෙන විටත් සම්බන්ධ වෙලා තියෙන අග්‍රය. එතකොට මේක තමයි අපි normal open ඒ කියන්නේ මේ normal open අග්‍රය තමයි අපි මේ සර්කිට් එකේදී භාවිතයට ගන්නේ. හරි. එතකොට මේ 5 volt රිලේ දෙකක්. එතකොට රිලේ දෙකෙත් ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති මම කියලා දුන්නා කොහොමද අග්‍ර වලට සප්ලයි ලබා ගන්න කියලා. එතකොට මේ පැත්ත තමයි DC සයිඩ් එක. ඊළඟට අපි බලමු AC හරි ඔයගලන්ට මේ පරිපතේ තියෙන වැදගත්ම ලක්ෂණය තමයි මේක 2-way ෆ්ලෑෂර් එකක්. එතකොට ඔයාලට මෙතනට යොදන බල්බ් AC බල්බ් වෙන්නත් පුළුවන් DC බල්බ් වෙන්නත් පුළුවන්. නමුත් AC බල්බ් ඕගොල්ලෝ යොදාගද්දී ඊටමත් පරිස්සම් වෙන්න ඕනේ. මේකෙදි නිතරම ප්‍රධාන විදුලිය ගමන් කරන නිසා රිලේ පින්ස් වලට අත තැබීම සහ කුඩා දරුවන් මේවා පරීක්ෂා කරන යෑම බොහෝ අනුතුරුදායක විය හැකියි. ඒක නිසා හොඳට සබ්ජෙක්ට් එක ගැන දන්න කෙනෙක් ලව්ව මේ විදිහ එකක් ඔයගොල්ලෝ නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන ආදර්ශනයක් ඇටියට පෙන්වන්නම් කොහොමද බල්බ් 10ක් ස්විච් කරගන්නේ කියලා. එතකොට මෙතන මේ තියෙන්නේ 5 වෝල්ට් බල්බ් 1 2 3 4 5 6 7 8 9 10ක්. එතකොට මේ 10න් මම පහ පැරලල් කරලා තියෙනවා. පැරලල් කරනවා කියන්නේ මේ බල්බ් 10ම ඔයාලට මූලික ලෙස අරගෙන බල්බ් 10ම දැන් අපි 230 වෝල්ට් ලබා දෙන්නේ. එතකොට බල්බ් 10ම එක් අග්‍රයක් ලෙස සිටින ලෙස අග්‍ර 10ම 1 2 3 4 5 6 7 8 9 10 ලෙස සිටින ලෙසටම ඒ අග්‍ර ටික එක අග්‍රයක් ලෙස අරගෙන ඒ අග්‍ර 10 කියන එක සම්බන්ධ කරලා ඒක අපි මෙතන සලකමු මේ නියුට්‍රල් අග්‍රය ලෙස. ඒ කියන්නේ අපි නෙගටිව් අග්‍රේම නැත්තම් AC සප්ලයි එකක් දෙනවා නම් ඒක නියුට්‍රල් අග්‍රය ලෙස සලකමු. එතකොට ඉතුරු බල්බ් 10 ඉතුරු අග්‍ර ටික පහ එකට සිටිනසේ. ඒ කියන්නේ මේ මෙතනදී මම L1 L1 L2 L3 L5 L7 ලෙස L7 සහ L9 ලෙස මේ බල්බ් පහ එකට සම්බන්ධ කරලා තියෙනවා. එතකොට ඉතුරු බල්බ් පහ කියන්නේ L10 L8 L6 L4 සහ L2 අපි මම මෙතනදී තවත් පහක් ලෙස සම්බන්ධ කරලා තියෙනවා. එතකොට පහේ කොටස් දෙකක් ඇරියට මේක
2way flash වෙන්නේ. එතකොට ඔයාලට මේකෙදි උපරිම වශයෙන් මම කිව්වා දැන් මෙතන මේ රිලේ එකටත් දරිය හැකි ලෝඩ් එකක් තියෙන එක නිසා 5 watt LED type එකේ බල්බ් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට 5 watt LED එක පැත්තකට 30ක් වෙන්න පාවිච්චි කරන්න පුළුවන් 30 60ක් වෙන්න. ඒ වගේම ඔයාලට LED පාවිච්චි කරලා DC direct supply එකක් දෙනවා නම් ඔයාලට ඕන ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන් LED DC supply එකක් යටතේ. එතකොට හරි දැන් මේකේ අපිට තියෙනවා output අපේ බල්බ් වලට supply දෙන්න මම ඉස්සලා කිව්වා normal open අග්‍රේ පාවිච්චි කරන්න කියලා. එතකොට මේ රිලේ එකේ මේ normal open කියන අග්‍රේට අපේ බල්බ් සෙට් දෙකේ වයර් දෙක මේ ආකාරයෙන් මෙතනට සහ මේකට සම්බන්ධ කරනවා. ඉන්පසු මේ common කියන අග්‍රේට ඔයාලා common කියන අග්‍රේට රිලේ දෙකේම common කියන අග්‍රේ පාවිච්චි කරලා ඔයාලට පේනවා මේක තමයි මේ රිලේ එකේ common එක මේක තමයි මේ රිලේ එකේ common එක. මේ දෙකම එකට සම්බන්ධ කරලා අපි DC supply එකක් දෙනවා නම් ධනාග්‍රය ලබා දෙනවා. මොකද අපි ඍණාග්‍ර සියල්ල එකතු කරලා ඍණ ලබා දුන්න DC නම් AC නම් අපි phase අග්‍රය ලබා දෙනවා phase එක. මේ දෙකම එකතු කරලා මෙතනට phase එක. ඒතකොට normal open අග්‍රයට අපි ලබා දෙන්නේ phase අග්‍රේ බල්බ් පහක phase අග්‍ර අනිත් රිලේ එකට ඉතුරු බල්බ් පහේ phase අග්‍ර ටික එකිනෙක එකතු කරලා ලබා දෙන්න. එතකොට ඔයාලා මේක අත්හදා බලන්න කලින් ඔයාලට පුළුවන් මේ පැත්තට AC හෝ DC බල්බ් සවි කරන්න කලින් ඔයාලට මේක මේ පැත්තට සප්ලයි දීලා බලන්න පුළුවන් 9 volts. එතකොට ඔයගොල්ලන්ට පැහැදිලිව මෙතන රිලේ එක ඔටෝමැටික් වෙන ශබ්දය ඇහි ස්විචින් වෙන ශබ්දය. ඒ කියන්නේ මේ මල්ටි වයිබ්‍රේටර් සර්කිට් එකේ ෆ්‍රීකවන්සි එකට අදාළව රිලේ ස්විච් වෙන එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට මොනවා හරි ගැටලු තියෙනවා නම් පහත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට මම ඔයාලට ඒ අවශ්‍ය සහයෝගය ලබා දෙන්නම්. මොකද මේක බොහෝ මූලික බොහොමයක් සබ්ජෙක්ට් එකේ දැනුම ඇති ඕනම කෙනෙක්ට මේක හදා ගන්න පුළුවන් කඩෙන් බල්බ් දෙලක් ගන්නවට වඩා අඩු මුදලකට. එතකොට හරි මම දැන් මේක ක්‍රියාත්මක කරලා පෙන්නන්නම් කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා. හරි. ඔයාලට දැන් පේනවා. දැන් මම මේකේ යමු. හරි. ඔයාලට පේනවා දැන් තාමත් හොඳින් මේක අපේ එක බල්බ් පහක සෙට් එක බැගින් on off වෙනවා. එහෙම නැත්නම් අපි ඒකට කියනවා ෆ්ලෑෂ් වෙනවා. 2way ෆ්ලෑෂ් ආකාරයෙන් මේක ෆ්ලෑෂ් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මල්ටි වයිබ්‍රේටර් සර්කිට් එක ක්‍රියාකාරීත්වයත් මේකෙන්ම මේ පරිපතේ බල්බ් ඔටෝමැටික් වෙන වේගය ඔයගොල්ලන්ට පාලනය කරගන්න පුළුවන් මේ කැපැසිටර්ස් වල අගේ වෙනස් කිරීම සහ මේ රෙසිස්ටර්ස් වල අගේ වෙනස් කිරීම මගින්. ඉතින් මම හිතනවා මේ 1K රෙසිස්ටර් දෙකක් එක 33K රෙසිස්ටර්ස් ලබා දීමෙන් මේකේ ඒක ඉතාමත් හොඳින් පාලනයක් සහිතව සිද්ධ වෙනවා කියලා මම ඔයාලට කරලා පෙන්නන්න. මේකේ මම දැන් අගේ වැඩි කරනවා. මේක මම 1000යි මයික්‍රෝෆැරඩ් වගේ කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මෙහි බ්ලින්කින් ස්පීඩ් එක වෙනස් වෙන්නේ කියලා. එතකොට වැඩි කාල සීමාවක් දැල්වී තිබෙනවා බල්බ් පහක්, වැඩි කාල සීමාවක් නොදැල්වී තිබෙනවා බල්බ් පහක්. ඒ ආකාරයෙන් තමයි කැපැසිටර් එකේ අගය වැඩි කිරීම මගින් මෙය සිද්ධ වෙන්නේ. ඔයාලට පේනවා මෙතන කැපැසිටර් එක ඩිස්චාර්ජ් වෙන සහ චාර්ජ් වෙන ප්‍රමාණය කොහොමද වෙන්නේ කියන එක. ඉතින් අපිට පුළුවන් මේක ඕනනම් ඒ වගේම අඩු කරලා බලන්න. මේකට මම 22යි මයික්‍රෝෆැරඩ් වගේ දෙනවා. මේකත් 22යි මයික්‍රෝෆැරඩ් දෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතාමත් ඉක්මනින් ඔටෝමැටික් වෙන එහෙම නැත්නම් 2way ෆ්ලෑෂ් වෙන එක සිද්ධ වෙනවා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. එතකොට මේ ඒ වගේම මෙතන 100 මයික්‍රෝෆැරඩ්ම ලබා දීලා පුළුවන් කැපැසිටර්ස් වලට same value එක ලබා දෙනවා. ඒ වගේම ඔයාලට රෙසිස්ටර් එකේ අගේ වැඩි වෙනස් කරන්නත් පුළුවන්. මේකට 10 වගේ අපි දාලා බලමු මොකද වෙන්නේ කියලා. එතකොටත් ඔයාලට ස්පීඩ් එකේ වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතාමත් ඉක්මනින් ඔටෝමැටික් වෙනවා. මොකද රෙසිස්ටන්ස් එක අපි වෙනස් කිරීම මගින්. එතකොට 33 කිලෝ ඕම්ස් රෙසිස්ටන්ස් එකක් යටතේ වැඩි වේලාවකුත්
10 කිලෝ ohms යටතේ අඩු වෙලාවකින් බ්ලින්කින් වෙන එකත් ඔයගොල්ලන්ට පේනවා. ඉතින් ඔයගොල්ලන්ට මේකට AC සප්ලයි එකක් යටතේ දැනුම නැත්තම් මගෙන් විමසන්න. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට DC සප්ලයි එකක් යටතේ නම් මේක ඉතාමත් අලංකාරයෙන් 2-way ෆ්ලෑෂර් එකක් හදාගන්න පුළුවන් වැඩි බල්බ් ගණනක් පාවිච්චි කරලා සරලව මේ රිලේ දෙකක් ස්විච් කිරීම මගින්. එහෙමනම් ඔයාලට ඇතිවෙච්ච ගැටලු පාත කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වෙන අයටත් බලන්න ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ වගේම තවත් වැදගත් මේ වගේ වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම ඉලෙක්ට්‍රොනික ක්ලාස් රූම් එකේදී හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.